කැරවෑන් එකේ ක්‍රිස්මස් එකට අලුතෙන් කේක් ගොඩාක් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා කියලා මං අද තමයි දැනගත්තේ. මං ගත්ත අවුට්ලට් එකේ මේකයි තව එක අයිටම් එකකුයි විතරයි තිබ්බේ ඒ වෙලාවේ. මං ඉතින් හිතුවා මේක try කරලා බලනවා කියලා. එයාලගේ චොක්ලට් ස්විස් රෝල් එක විතරයිනේ කලින් තිබ්බේ. මං දැකලා තිබ්බේ නම් ඒක විතරයි. මේක මැංගෝ ස්විස් රෝල් එකක්. ක්‍රිස්මස් එකට මැච් වෙන්න ලස්සන ගිෆ්ට් බෑග් එකක දාලා තමයි එයාලා කේක් දෙන්නේ. ගිෆ්ට් එකක් විදිහට ගන්නවා නම් හරිම ලස්සනයි ඒක. ස්විස් රෝල් එකේ ප්‍රයිස් එක 980යි. ඔයාලා මීට කලින් එයාලගේ මැංගෝ ගැටෝ එක try කරලා තියෙනවද? මේ ස්විස් රෝල් එකේ තනිකරම එන්නේ එයාලගේ මැංගෝ ගැටෝ ෆ්ලේවර් එක. ඔයා ඒක try කරලා තියෙනවා නම් මේ ස්විස් රෝල් එකේ එන්නේත් ඒ ෆ්ලේවර් එකම තමයි. මං ඒ මැංගෝ ගැටෝ එකට මාර ආසයි. ඉතින් මේ ස්විස් රෝල් එකටත් මං ගොඩාක් කැමතියි. එයාලගේ අනිත් කේක් වගේම විපින් ක්‍රීම් ඇතුළට ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම කේක් එක මැද චොක්ලට් චිප්ස් ඇඩ් කරලා තියෙනවා. සාමාන්‍ය පැණි රසක් තියෙන රස කේක් එකක් try කරලා බලන්න ඔයාලා. මේක ඉතින් හැමෝම කැමති වෙන ෆ්ලේවර් එකක් නෙවෙයි. ඔයාලත් මැංගෝ ෆ්ලේවර් එකට කැමති නම් මේකට අනිවාර්යෙන් කැමති වෙයි. See you in the next video.